හැලෝ. අද මට හම්බුණා, ඒ කියන්නේ හම්බුණා කියන්නේ මගේ යාළුවෙක් ඇත්තටම ගෙන අහලා දුන්නා මේ ඩුබායි වල අර වයිරල් වෙච්ච මේ කුනාෆා චොකලට් එක. මං ඇත්තටම මේ 2 weeks විතර කලින් ඩුබායි ගියා. ඒ වුණාට එහෙම මතකයක්වත් මට එහෙම ඒ කියන්නේ ඒක ගන්න කියලා එහෙම මතක් වුණ නැහැ. මේ මොකද මං ඇත්තටම අර චොක්ලට් අර සීනි අර මේවා කන්නේ නැති නිසා. හැබැයි දැන් මට යාළුවා ගෙනහලා දුන්නාන් පස්සේ එයා කිව්වා අනිවාර්යෙන් try කරලා බලන්න මේක රහයි එහෙම එහෙම කියලා. ඉතින් රෙකමන්ඩ් කරා ගොඩක්. try කරලා බලමු කොහොමද කියලා. ඉතින් මේ බලමුකෝ. ටිකක් මෙල්ට් වෙලා තිබ්බ මම ඒක මේ ෆ්‍රිජ් එකට දැම්මා. හැබැයි ෆ්‍රීසර් එකේ තිබ්බද ඒක මේ වෙලා නැහැ. බලමු. ටිකක් වෙනස් රහක් ඉතින් ඒ වුණාට ගොඩක් අර ඒ කියන්නේ මෙහෙමයි මම සාමාන්‍යයෙන් චොක්ලට් වල නට් හැපෙනවා නම් කැමති. ඒ වුණාට මේක ඉතින් අර ටිකක් නූඩල්ස් එකක් වගේනේ. ඒක හැපෙනවට නම් මං හිතන්නේ එච්චර මං කැමති නෑ. අර නිකන් අර ප්ලාස්ටික් කෑලි හැපෙනවා වගේ. රහයි. චොක්ලට් එක රහයි. නෑ මන්ද බං. ඇතුලේ එකට නම් මං එහෙම ලොකු කැමැත්තක් නෑ. චොක්ලට් එක රහයි. මගේ යාළුවට thanks මට මේක මේ try කරන්න ගෙන දුන්නට. උඹලුත් කාලා බලන්න. සමහරු මෙහෙමයි. එක එක්කෙනාගේ ටේස්ට් වෙනස් නේ. එක එක්කෙනා සමහරු මේ විදිහට කැමති වෙන්න පුළුවන්. සමහරු නට් චොක්ලට් වලට කැමති, සමහරු කැෂියු චොක්ලට් වලට කැමති එතකොට සමහරු ප්ලේන් මිල්ක් චොක්ලට් වලට කැමති. ඉතින් මං හිතන්නේ මේක ටිකක් අර ඒ කියන්නේ කවුරු හරි කැමති නම් ක්‍රිස්පි ෆිලිං එකක් තියෙන චොක්ලට් කන්න කැමති නම් ඒ වගේ කට්ටියකට මේක හොඳයි කියලා මං හිතනවා.